ගරු රාමනාදන් අර්චුනා මන්ත්‍රීතුමා විනාඩි 10ක කාලයක් ඔබතුමන්ට. ගරු මූලාසන මන්ත්‍රීතුමා, මේ වගේ අවස්ථාවක් මට දීපු එකට මං ගොඩක් සතුටු වෙනවා. මට මේක කලින් මං පොඩි කතාවක් දෙමළෙන් කියන්නම්. මේ වගේ பணத்தை இந்த மாதிரியான ஒரு சட்டமூலம் ஒன்றத்தை கொண்டு வந்ததற்கு கௌரவ பிமல் ரத்நாயக்க அவர்களுக்கு எங்களுடைய மனமார்ந்த நன்றிகள். ஆனால் முக்கியமான ஒரு விடயம், யாழ்ப்பாணத்தை பொறுத்த வரைக்கும் நான் சொல்ல வேண்டியே ஆக வேண்டும். யாழ்ப்பாணத்திலே இருக்கின்ற முக்கியமான பஸ் ஸ்டாண்ட், அதாவது பஸ் நிறுத்துமிடம் வைத்தியசாலைக்கு அண்மையிலே இருக்கின்ற பஸ் ஸ்டாண்ட் கிட்டத்தட்ட 70-80 வருடங்களுக்கு மேற்பட்ட வரலாறை கொண்ட அந்த பஸ் ஸ்டாண்ட். அண்மையிலே எங்களுடைய பாராளுமன்ற உறுப்பினர் இளங்குமரன் அங்கே ஒரு விளக்குமாறோடும் ஒரு தும்புக்கட்டையோடும் ஒன்றிரண்டு இராணுவ வீரர்களோடும் ஒரு வீடியோ ஒன்றை நான் பார்த்தேன். சுவர்களிலே ஒட்டப்பட்டிருந்த சுவரொட்டிகளை தேய்த்து கொண்டிருந்த மாதிரி ஒரு வீடியோ ஒன்றை கிளீன் ஸ்ரீலங்கா என்ற திட்டத்தின் போது ஆரம்பித்த போது நான் நினைத்தேன் இளங்குமரன் அப்படியே முழு பாதைகளையும் கூட்டி தூக்குவார் என்று. ஆனால் அது ஒரு வீடியோவுக்காக எடுக்கப்பட்டது. ஒரு கவலை என்னென்றால் அந்த பஸ் ஸ்டாண்ட் இப்போது ஒரு குடுக்காரர்களுடைய இடமாக மாறி போயிருக்கிறது. எங்களுடைய போக்குவரத்து அமைச்சர் அண்மையில டிசிசி மீட்டிங்கில் கூட கதைக்கப்பட்டது. யாழ்ப்பாண வைத்தியசாலையை சுற்றி, போதனா வைத்தியசாலையை சுற்றி இருக்கின்ற அந்த பஸ் ஸ்டாண்டால் அங்கே தனியார் மற்றும் சிடிபி பஸ் ஸ்டாண்ட் பஸ் இரண்டுமே நிறுத்தப்படுவதால் மிகப்பெரிய ஒரு சன நெரிசல் இருக்கிறது. அது தொடர்பாக நாங்கள் எங்களுடைய டிசிசி மீட்டிங் கதைத்த போது 8ஆம் தேதியோ என்னமோ எங்களுடைய பிமல் ரத்நாயக் அவர்கள் வருவதாகவும் அதற்குரிய நடவடிக்கைகள் எடுக்கப்படுவதாகவும் சொல்லப்பட்டது. ஆனால் அதிலே மிகப்பெரிய குறைபாடு என்னவென்றால் எங்களுடைய வடக்கு மாகாணத்தினுடைய உங்களுடைய மிகப்பெரிய கையான எங்களுடைய அரசாங்க அதிபர் என்று சொல்வதை விட ஆளுநர் என்றே சொல்லுவோம். ஆளுநரிடம் போவோம். ஆளுநரிடம் அந்த பிரச்சனை கதைக்கப்பட்டிருக்கிறது. யாழ் மத்தியிலே இருக்கின்ற அந்த பஸ் ஸ்டாண்டினை அவர்கள் கேட்டிருக்கிறார்கள். அது ஒரு சிடிபி பஸ் ஸ்டாண்டாக தான் இவ்வளவு காலம் இயங்கி வருகிறது. அதே நேரம் முனியப்பர் கோயில் அடியிலே ஒரு தூர பயணங்களை மேற்கொள்வதற்காக ஒரு தனியார் மற்றும் சிடிபி பஸ் ஸ்டாண்ட்கள் அமைக்கப்பட்டது. ஆனால் அந்த உங்களுக்கு தெரியும் வவுனியாவிலே இதே தான் நடந்தது. ஆனால் எங்களுடைய முன்னாள் நீதியமைச்சர் சி வி விக்னேஸ்வரன் எடுத்த நடவடிக்கையால் அந்த பஸ் ஸ்டாண்ட் பழைய இடத்திலிருந்து புது இடங்களுக்கு கொண்டு போகப்பட்டது. ஆனால் இந்த புதிதாக கட்டப்பட்ட மில்லியன் கணக்கிலே செலவழிக்கப்பட்ட இந்த பஸ் ஸ்டாண்டை இன்று வரைக்கும் அது ஒரு ஆடு மாடுகள் நாய்கள் படுத்திருக்கிற இடமாகத்தான் இருக்கிறது. யாழ் போதனா வைத்தியசாலைக்கு பக்கத்தில் இருக்கின்ற இந்த பஸ் ஸ்டாண்டை அதிலே கொண்டு போவதற்கு கூறிய ஒரு சின்ன ஒரு நடவடிக்கை கூட எங்களுடைய ஆளுநரால் எடுக்க முடியவில்லை. அதே நேரம் பார்த்தீர்கள் என்றால் இந்த தனியார் பஸ்களும் சிடிபி பஸ்களும் போட்டிக்கு ஓடுகின்றபடியால் இலங்கையிலே எவ்வளவோ இடங்கள் உங்களுக்கு தெரியும். நான் சொல்ல திரும்பவில்லை. அந்த அந்நியர் தினம் அன்று கவுண்ட அந்த சம்பவத்தின் தொடக்கம் யாழ்ப்பாணத்திலே இவ்வாறு எக்கச்சக்கமான உதாரணத்துக்கு டிப்பரோட பஸ் அடிபடுகின்ற சந்தர்ப்பங்கள் யாழ்ப்பாணத்திலே வடமாகாணத்திலே நடக்கிறது. ஆனால் இந்த தனியார் போக்குவரத்து மற்றும் சிடிபி போக்குவரத்து இந்த ரெண்டையும் ஒரு கால அட்டவணைகள் கொண்டு வர தெரியாத அரசாங்கம். இவ்வளவு காலம் எங்களுடைய வடக்கு மாகாண ஆளுநர் இருக்கிறார், எங்களுடைய அமைச்சர் இருக்கிறார், எங்களுடைய சந்திரசேகரன் இருக்கிறார். டிசிசி மீட்டிங் நடத்தப்படுகிறது, டிசிசி மீட்டிங் கதைக்கப்படுகிறது. ஆனால் ஒன்றுமே நடப்பதில்லை. அண்மையில பார்த்தா எங்களுடைய ஸ்ரீதரன் அவர்களிடம் வாக்குகளுக்காக மட்டும் அந்த தனியார் பஸ் நிறுத்த நிறுவனர்கள் போய் கதைக்கின்ற போது அதை ஒரு வீடியோவாக போட்டிருக்கிறார்கள். ஏன் எங்களுடைய கௌரவ பாராளுமன்ற உறுப்பினர் ஸ்ரீதரன் அவர்களால் ஒரு வசனம் கூட இந்த பாராளுமன்ற இன்னை அவர்கள் கதைக்கவில்லை. ஆனால் நான் அந்த வீடியோவை பார்த்தேன். அது ஒரு பெரிய பிரச்சனை என்னென்றால் அங்கே தனியார் பஸ்களும் அதே நேரம் இந்த சிடிபி பஸ்களும் போட்டிக்கு ஓடுகின்ற சந்தர்ப்பத்திலே குழந்தை பிள்ளைகள் உட்பட ஒரு பெரிய ஒரு அனர்த்தங்கள் நிகழ்வு, அதாவது ஆக்சிடென்ட் ஏற்பட்டு அனர்த்தங்கள் நிகழ்வதற்குரிய சாத்தியக்கூறு இருக்கிறது. ஆனால் எங்களுடைய அமைச்சர் உட்பட யாரையுமே වඩකලේ කවனம் எடுப்பதில்லை. මම මේක සිංහලෙන් කියන්න කැමැති. අපි ඔය ඡන්ද කාලේ ඇවිල්ලා අපේ උතුරේ ඉන්න මිනිස්සුන්ට අපි කිව්වා ප්‍රභාකරන්ගේ ස්ටැචු එකක් හදනවා කියලා. එතරම් අපි සින්දු ගැව්වා මේ ප්‍රභාකරන් දෙයියෝ කියලා NPP එකේ JVP එකේ ආපු සින්දුව මං ගාව තියෙන ඕන මට ටේබල් කරන්න පුළුවන්. අපි ප්‍රභාකරන්ට ලොකු ස්ටැචු එකක් හදනවා කිව්වා. ඒ තරම් සින්දු ගැව්වා මිනිසුන්ගේ පොළ ගන්න ට්‍රයි කරා. හැබැයි එච්චර කරපු තද දාන්න එපා. රයිට් ප්‍රභාකරන්ගේ අම්මාගේ නමට අපි ජටි එකක් හදනවා කියලා කිව්වා. හැබැයි ඒ ජටිය හදන්න මිනිස්සු දැන් කියනවා මේ පාර්ලිමේන්තු මං දැක්කා. එයාට ඒක අදාළ නෑලු, එයා කිව්වේ නෑලු, ඒ එකක් සින්දු එකක්. NPP එකේ ලොගෝ එකක් දාලා එතරම් බොරුවක් කිව්වා. මට සමහර දේවල් මේක කියන්න කැමැති. දැන් සමහර මං හිතන්නේ මාස 3-4කට කලින් කන්ටේනර්ස් 300 ගාණක් කියලා කතාවක් ආවා. හැබැයි මේක කියලා මං කිව්වොත් එimhe මට වෙඩි වදිනවා, මට ආරක්ෂාව දීලා නෑ. හැබැයි මට මේක කියන්න කැමැති. මේගොල්ලෝ ඡන්ද ඉල්ලන්න කලින් ජර්මනි වලින් ගිහිල්ලා තිබ්බා අපේ ප්‍රෙසිඩන්ට් ගිහිල්ලා තිබ්බා ජර්මනි එක අපේ ඩයස්පෝරා එක හම්බුණා. ඩයස්පෝරා එක හම්බෙලා යම්කිසි. ඒ කියන්නේ ඒගොල්ලන්ට කරන්න පුළුවන් කියලා මේ රටේ කරන්න බැරි දේවල් අපිට පොරොන්දුවක් දුන්නා එහෙම කරනවා කියලා. එතකොට තායිලන්ත වලින් තිබ්බ කන්ටේනර් එක තිබ්බ බඩු ටික අපේ ප්‍රභාකරන්ගේ බඩු ටික මම මේක පැහැදිලිව සිංහලෙන් කියන්නම්. මට මේකෙන් පස්සේ මරණ තර්ජනයක් එයි. ඒ වුණාට මට බය නෑ. තායිලන්ත වලින් ඉතුරු වෙලා අපි 2009ට කලින් ප්‍රභාකරන් ගෙන්නන්න try කරපු බඩු තායිලන්ත වල ඉතුරු වෙලා ඒකේ KP Kumaran පත්මනන් හරහා දැනට ඒගොල්ලෝ ඒ කන්ටේනර් එකෙන් මෙහාට ගෙනලා තියෙනවා කියලා මිනිස්සු කතා වෙනවා. මටත් මගේ ඩයස්පෝරා එකකින් කතා කරලා කිව්වා ජර්මනි වල ඒ බඩු ටික අන්තිමට ඉතුරු වෙච්ච ආයුධ ටික, ගිනිඅවි ටික ඒ කන්ටේනර් එකට දාලා තමයි මේ ළඟදී ගෙනලා තියෙනවා කියලා. හැබැයි මට මේක ඔප්පු කරන්න බෑ. කිව්ව ඔව් වගකීමෙන් කියන්නේ. ගොඩක් වගකීමෙන් කියන්නේ. එතකොට මම මේක කිව්වා කියලා තමයි කිව්වේ නගිටිනවා කියලා. මේක තමයි සිද්ධ වෙලා තියෙන්නේ. ඒ 300 ගාන කන්ටේනර් එකේ ආපු බඩු එක තිබ්බේ අපේ ප්‍රභාකරන්ගේ ගිනිඅවි ඒවා. ඒවා ඉතුරු වෙලා තායිලන්ත වල තිබිලා ඒවා දැන් දැන් වලට ගිහිල්ලා ආපහු ගෙනලා තියෙනවා මේකේ. හැබැයි එහෙම කියලා ඔබතුමා ප්‍රකාශ ඔබ වගකීම් බාරගත යුතු වෙනවා. අනිවාර්යෙන් මං සිංහලෙන් කිව්වේ වගකීම බාර ගන්නවා කියලා. එතකොට සිංහල තේරුණානේ. එතකොට ඒවා දැන් කිව්වා කියලා මට දැන් මාව පාර්ලිමේන්තු මන්ත්‍රීකමක් අයින් කරන්න කියලා ඔය ඉන්න ආණ්ඩුවෙන් නඩුවක් දාලා තියෙනවා. මම ඒක කිව්වානේ. දැන් ජූනි 26 වෙනිදා මගේ නඩුව තියෙනවා. මම මේ තව එකක් කියලා මේ පාර්ලිමේන්තුවෙ ඉන්න ඉවත් වෙලා යන්නම්. ඒක අහන්න. මාව සෙප්තැම්බර් මාසේ 26 වෙනිදා මිනිස්සු ඒකේ අයින් වෙලා ලියුමක් ගහලා තිබ්බා පාලිත මහිපාල කලින් හිටපු ලේකම්තුමා. හැබැයි ඊට පස්සේ මේ NPP එකෙම ගිහිල්ලා නඩුවක් දැම්මා මම ඩොක්ටර් වෙලා ඉන්නකොට නොමිනේෂන් එක දැම්මා කියලා. ඒ නඩුව දැන් කෝට් ඔෆ් අපීල් එක යනවා. දැන් මම මේක කියපු හින්දා අනිවාර්යෙන් මාව ඉවත් කරනවා. ඒක කිසි අවුලක් නෑ. පළාත් සභාවේ ඡන්ද තියෙනවා. අපි පළාත් සභාවේ ඒක බලාගමු. හැබැයි වෙලා තියෙන්නේ මේකයි. දැන් කවුරු හරි කොන්ද පණ තියාගෙන ඇත්ත කියනවා නම් අපිට කැමැති. අපි කියන්නේ දැන් අපි සිංහල ජනතාවට කියන්නේ අපි රණ්ඩු වුණා මෙච්චර කාලේ අපි කිව්ව නෑ. මගේ තාත්තා මැරුණා 2009 තාත්තා කොටි එක පොලිසියක ඉන්න කාලේ කකුලේ තුවාල වෙලා පදවිය හොස්පිටල් එකට ගෙනලා තාත්තාව එතනින් මරලා තියෙනවා. අරගෙන ගිහිල්ලා කෑලි කෑලි කපලා තියෙනවා. හැබැයි එතරම් ඉඳන් මං කියන්නේ මොකද්ද? දැනටවත් 2025 අපි එකට යමු කියලා. කොච්චර පොරොන්දුවක් දීලා අපේ මිනිසුන්ගේ වෝට් එක අරගෙන අපි තුන් දෙනෙකුට දීලා තියෙනවා මේ වෝට් එකක් ජැෆ්නා වල. හැබැයි අපිට කිව්වා අපේ ප්‍රභාකරන්ගේ අම්මාගේ නමට ඕගොල්ලෝ මේකද දැන් අඩුම ගාන ඔයගොල්ලෝගේ රණවිරුවට අපි ප්‍රභාකරන් කියලා මේ පාර්ලිමේන්තුවේ කියනවා වගකීමෙන් අපි වගකීම බාර ගන්නවා අපි කියපු දේවල් ඔක්කොටම වගකීම බාර ගන්නවා. හැබැයි ඕගොල්ලෝ 159ක් ඉඳගෙනවත් ඕගොල්ලෝම වෙනුවට මැරපු රණවිරුවෝ අපේ වෙනුවට නෙවෙයි අපේ වෙනුවට මැරපු රණවිරුවෝ නවම්බර් 27 අද වෙනකන් අපි මතක තියාගන්නවා. අද වෙනකන් අපි කියනවා ඒගොල්ලෝ අපේ අයියාලා අක්කාලා අපේ දරුවෝ කියලා. හැබැයි ඕගොල්ලෝගේ වෙනුව මැරිච්ච රණවිරුවට ඕගොල්ලෝට කියන්න බෑ රණවිරුවෝ කියලා. මං දන්නේ එච්චර මට සිංහල බෑ. හැබැයි කියලා තියෙනවා සෙබළියෝ කියලා මොකද? අපි කවදාවත් මං මැරෙනකම් මේ රටේ මං කියන්නේ අපේ වෙනුවට මැරපු අය සෙබළියෝ කියලා. ඒගොල්ලෝ රණවිරුවෝ. ඒ වගේම සිංහල ජනතාවෙන් එක්කෙනෙකුට අම්මා නෑ, එක්කෙනෙකුට තාත්තා නෑ, එක්කෙනෙකුට දුවත් නෑ, එක්කෙනෙකුට පුතා නෑ. එතකොට හිතලා බලන්න මං මේ පාර්ලිමේන්තුවෙන් බැහැලා යනකොට මට යුනිෆෝම් එකේ ඉන්න එක එක්කෙනා ඇවිල්ලා කියනවා ඩොක්ටර් ඔයා ඇත්ත කියනවා, ඔයා ඇත්ත කියනවා, ඔයා අපේ කට්ටියව ගරු කරනවා. හැබැයි බලන්නකෝ අපි ඡන්ද දීලා 159 යවලා තියෙනවා. හැබැයි මේගොල්ලෝ මොකද වෙන්නේ කියලා. දැන් බලන්න දැන් දකුණේ මං විනාඩි 2යි ගරු මන්ත්‍රීතුමා විනාඩි 2යි තව. Thank you. මං දැක්ක දකුණේ දැන් පරණ ඔයගොල්ලන්ගේ දේශපාලනය තරහ මැතේ දෙන්නෙක් ගිහිල්ලා දාලා තියෙනවා මේ හිරේ. ඊට පස්සේ චාමර මන්ත්‍රීතුමා දැම්මා. කවුද මේ මෙයා? හැබැයි ආයෙ යන්න එන්නේ මං දන්නේ නෑ මේ මොකක් හරි සිග්නල් කේස් එක හරි මොකක් හරි කේස් එකට මාව දානවා. හැබැයි මමත් කවදා හරි එළියට එනවා. මං දන්නවා දැන් කොහොම හරි ජූනි 26 වෙනිදා මට නඩුවක් තීන්දුවක් වෙනවා. ඔයා අද ඉඳන් පාර්ලිමේන්තුව ඉවත් වෙනවා කියලා. එහෙම නේ වෙන්නේ. මේ රටේ මම කවදාවත් පොලිටික්ස් කරලා නෑ. මම කවදාවත් අවුරුදු 39ක් මං වෝට් කරලා නෑ මේ රටේ. මට විශ්වාසය නැතුව ගියා. මේ 2009 ඔක්කොම ඉවර වුණාට පස්සේ මගේ තාත්තව එක්ක අරගෙන ගිහිල්ලා කෑලි කෑලි කැපුවාට පස්සේ මම ගිහිල්ලා ඒ BHT එක අරන් බලුවා හොස්පිටල් එක. මම ඩොක්ටර් කෙනෙක්. මං ගිහිල්ලා මගේ තාත්තගේ BHT අරන් බලුවා. තාත්තගේ බඩේ තුවාල වෙලා තියෙනවා. ඊට පස්සේ BHT එකේ කිසි දෙයක් නෑ. එතකොට මං දැක්කා තාත්තට බඩේ තුවාල වෙලා තියෙනවා, කකුල ඇම්බියුටේට් කරලා තියෙනවා, තාත්තා නෑ. මගේ තාත්තා නෑ. එතකොට මගේ කොච්චර පපුව රිදෙනවා කියලා කියන්නකෝ. ඒ නිසා තමයි මේ පාර්ලිමේන්තුවේ ඇවිල්ලා අපි කියන්නේ. මේකයි වෙලා තියෙන්නේ. දැන් මේ ඕගොල්ලෝගේ ජනාධිපතිතුමා ආයෙ යනවා ජර්මනි වලට. මම පින්තූර පවා ඕන නම් පෙන්නන්න මට පුළුවන්.. මට නඩුවක් දාන්න මේ මගේ මේ ස්පෙෂල් මොකුත් එපා නඩුවක් දාන්න මං මඩුවෙන් ඇවිල්ලා පෙන්නන්නම්. මට කොට්ටි එක ඩයස්පොරා එකේ ජර්මනි ඉන්න ලොකා මට කිව්වා ඔයගොල්ලෝගේ ජනාධිපතිතුමා ඇවිල්ලා සහයෝගය ඉල්ලුවා අපි සල්ලි දුන්නා කියලා. එතකොට මම ගත්ත සල්ලි මම මගේ ඩයස්පොරා එකේ මම ගත්ත සල්ලි ටික මං කිව්වා. මගේ ඇකවුන්ට් එක BOC මගේ ඩෙන්ටි කාඩ් නම්බර් එක 86යි 18යි 0යි 32යි 95යි වි. ඕන්න ගිහිල්ලා බලන්න මට ඉලෙක්ෂන් එකට සල්ලි යවලා දෙනවා මගේ ඩයස්පොරා. මෙහින් ගෙනලා තියෙනවා මගේ ඩයස්පොරා. ඔයගොල්ලෝට කියන්න පුළුවන් දෙයක ඔයගොල්ලෝ ගිහිල්ලා අරේ ගිහිල්ලා අපේ මිනිස්සුන්ට කියන වෙන එකක්. ඊට පස්සේ ඇවිල්ලා පාර්ලිමේන්තුව ගහන්නේ වෙන එකක්. මේක නම් මං හිතන්නේ සිංහල ජනතාව චුට්ටක් හිතන්න ඕනේ. අපිත් ගියොත් මේ පාර්ලිමේන්තුවේ ආයේ මෙහාට මෙහාට කතා කරනවා එක්ක කැන්ටි මඩ ගිහිල්ලා ලස්සනට කතා කරනවා. ඔයගොල්ලොත් අපි ලස්සනට කතා කරනවා අපිත් ලස්සනට කතා කරනවා. හැබැයි මේම දැන් බලන්නකෝ ලසන්ද කවුද? අවසන් කරන්න. වසන්ත මට විනා තප්පර 20ක් දෙන්න. වසන්ත මිනිස්ටර් කෙනෙක්. මේ තියෙන ඔප්පුවක්. මේ ඔප්පුව මං නම කියන්නේ නෑ මං එයාට පොරොන්දුවක් කරා මං නම කියන්නේ නෑ කියලා. අනුරාධපුර ඉන්න ඕගොල්ලෝගේ NPP MP කෙනෙක් ලියලා තියෙනවා මේ ඔප්පුවක ලක්ෂ 500 ගේ එකක් ලක්ෂ 50ට. හරිද? එතකොට මේ කවුද වසන්ත ඇමතිතුමා හැමදාම රෑට වොෂ් එක දාන්න යනවා. මං ගාව වීඩියෝ එකක් තියෙනවා. රෑට ගිහිල්ලා උදේ එනකොට ලයිට් එක ඕෆ් කරන්නේ නෑ. මම කෝට්ස් එක අනුරාධපුර කෝට්ස් එකට ගිහිල්ලා එනකො මං දැක්කා ගේ එක. ලස්සන ගේ එක. තට්ටු දෙකක් ගේ එක පර්ච් 16යි. ලක්ෂ 50ට ගන්න පුළුවන්ද මේ රටේ? දැන් එක එක්කෙනාව අරන් දානවා. මේ පැත්ත අරන් දානවා. අර අනිත් පැත්තට මේ පැත්තට අරන් දානවා. දැන් මේක අවසන් කරන්න ගරු මන්ත්‍රීතුමා. තප්පර 10ක්. මේකෙන් මැද අහුවලා අපි දෙමළ මිනිස්සු අපිට ඇත්ත කියන්නත් බෑ. ඇත්ත කිව්වොත් කේස් වෙනවා. ඇත්ත කිව්වොත් නඩුව දානවා. හිරේ දානවා. නැත්තම් අපේ ආරක්ෂාව අයින් කරනවා. මොකද මේක වෙලා තියෙන්නේ? මං නම් හිතන්නේ මේකෙන් පස්සේ මට කතා කරන්න අවස්ථාවක් හම්බෙන්නේ නෑ. හැබැයි මේක තමයි ඇත්ත. මේ රටේ ඇත්ත එක කියලා යන්න කැමැති. Thank you..